සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් ඔන්න අද මම ඔයගොල්ලන්ට කියා දෙන්න යන්නේ කොහොමද අමුද්‍රව්‍ය 3කින් රසවත් අයිස්ක්‍රීම් එකක් ගෙදරදී හදාගන්නේ කියලා. ඉතින් මම දැන් කියා දෙන්නේ කොහොමද ඔරෙන්ජ් අයිස්ක්‍රීම් අපි ගෙදරදී අමුද්‍රව්‍ය 3කින් හදාගන්නේ කියලා. ඉතින් අපි බලමු මොනවාද අපිට අයිස්ක්‍රීම් හදාගන්න අවශ්‍ය වෙන ද්‍රව්‍ය කියලා. ඉතින් අපිට අවශ්‍ය වෙනවා දොඩම්. ඉතින් මම මෙතන අරගෙන තියෙනවා දොඩම් ගෙඩි 3ක්. ඉතින් ඔයාලා කැමති ප්‍රමාණයක දොඩම් ගන්න පුළුවන්. ඉතින් දොඩම් ගනිද්දි සාමාන්‍යයෙන් දොඩම් ගෙඩි 3ක් හෝ 4ක් යොදා ගන්න. ඒ වගේම දොඩම් ෆ්ලේවර් එක තියෙන එසෙන්ස් එක අරගෙන තියෙනවා. ඒ වගේම මම තැඹිලි පාට කලරින් අරගෙන තියෙනවා. අපිට මේකට කලරින් ටිකක් එකතු කරගන්න ඕනේ. ඒ වගේම විප් ක්‍රීම් අරගෙන තියෙනවා හරියටම මිලිලීටර 250ක්. අපිට මේ මිලිලීටර 250ම අවශ්‍ය වෙන්නේ නෑ මේකට. ඒ වගේම කන්ඩෙක්ස් මිල්ක් අරගෙන තියෙනවා මම මෙතන හරියටම ටින් එකක්. අපිට ටින් එකම අවශ්‍ය වෙන්නේත් නෑ. කන්ඩෙක්ස් මිල්ක් අද්දී අපිට හරියටම මෙෂරින් කප් වලින් මෙෂරින් කප් එකක් අවශ්‍ය වෙන්නේ. ඉතින් මේකට අවශ්‍ය වෙන ප්‍රධාන අමුද්‍රව්‍යයන් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා ඇති. ඕගොල්ලන්ට එතනොත් බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු කොහොමද අයිස්ක්‍රීම් එක හදාගන්නේ කියලා. ඉතින් දැන් අපි හදන්නේ දොඩම් වල මේ තියෙන යුෂ ටික ගන්න. ඉතින් මේ යුෂ ගනිද්දී දොඩම් ඇට නැති වෙන විදිහට මේ ටික ඕගොල්ලොන්ට මෙන්න මේ විදිහට හෝ ඕගොල්ලොන්ට පහසු විදිහකට මේ දොඩම් වල යුෂ ගන්න පුළුවන්. දැන් මම හදන්නේ විප් ක්‍රීම් ටික හොඳින් බීට් කරගන්න. ඉතින් අපි මේ ටික මෙන්න මේ විදිහේ බීට් කරගන්න පුළුවන් ප්‍රමාණයේ භාජනයකට එකතු කරගන්න ඕනේ. දැන් අපි මේ ටික හොඳින් බීට් කරගන්නයි යන්නේ. ඉතින් මේ විප් ක්‍රීම් ටික හොඳ ක්‍රීම් එකක් වෙනකන් මේක බීට් කරගන්න. ඉතින් බීට් එකක් නැති කෙනෙක්ට විස්කේකින් උනත් මේක බීට් කරගන්න පුළුවන්. නැත්නම් බ්ලෙන්ඩ් එක උනත් මේකට යොදා ගන්න පුළුවන්. ඉතින් විස්ක් එකක් තියෙන කෙනෙක්ට විස්කේකින් කරගන්න පුළුවන්. ඉතින් බීට් එකක් තියෙන කෙනෙක්ට ගොඩක්ම ලීසි මේක බීට් එකකින් බීට් කරගන්න. ඉතින් අපි මේ හදාගන්න විප් ක්‍රීම් එක හොඳ ක්‍රීම් එකක් වෙනකන් මේක හදාගන්න ඕනේ. දැන් ඉතින් මම කන්ඩෙක්ස් මිල්ක් හරියටම මෙෂරින් කප් එකක් මේකට යොදා ගන්නවා. කන්ඩෙක්ස් මිල්ක් ටිකත් එකතු කරගෙන අපි මේක හොඳින් විනාඩි 15ක් විතර හොඳින් බීට් කරගන්න ඕනේ.
ඊට පස්සේ අපි මේකට දොඩම් ටික එකතු කරගන්නයි යන්නේ. ඉතින් දොඩම් එකතු කරගනිද්දී පෙනේරියකින් මෙන්න මේ විදිහට එකතු කරගන්න. මොකද සමහරක් විට මේකේ රේණු තියෙන්න පුළුවන්. ඉතින් අපි දොඩම් වල ඇට සහ රේණු අයින් කරලා තමයි මේ යුච ටික අපි මේකට එකතු කරගන්නේ. ඉතින් මේ විදිහට හොඳින් පෙරා ගන්න. ඊට පස්සේ මම මේකට එකතු කරනවා දොඩම් ෆ්ලේවර් එකෙන් හරියටම තේ හැඳි එකහමාරක්. ඒ වගේම තැඹිලි පාට ෆෘට් කලරින් එකෙන් හරියටම තේ හැඳි භාගයක් එකතු කරගෙන මේ ටික හොඳින් බීට් කරගන්නවා. ඉතින් බීට් කරගන්නදී හරියටම විනාඩි 15ක් විතර මේ ටික හොඳින් බීට් කරගන්න. අපි මේ හදාගන්න අපේ මේ අයිස්ක්‍රීම් මිශ්‍රණය හරියටම ගොඩක් උණු මිශ්‍රණයක්. ඒ වගේම ගොඩක් ක්‍රීම් ගතියට මේක ඉන්න ඕනේ. ඉතින් අපි මේක හොඳ ක්‍රීම් එකක් වෙනකන් මේ විදිහට බීට් කරගන්න ඕනේ. දැන් ඉතින් අපේ අයිස්ක්‍රීම් මිශ්‍රණය හදාගෙන ඉවරයි. දැන් අපි හදන්නේ මේක හොඳින් ෆ්‍රීස් කරගන්න. ඉතින් ෆ්‍රීස් කරගන්න කලින් අපි මේක හොඳින් ආවරණය වෙන භාජනයකට දාලා හරියටම රාත්‍රියක් විතර මේක දවසක් විතර හොඳින් මේක ෆ්‍රීස් කරගන්න. ඉතින් පැය 12ක් පැය 14ක් විතර අපේ අයිස්ක්‍රීම් එක සෙට් වෙනකන් හොඳින් මේක ෆ්‍රීස් කරගන්න ඕනේ. ඉතින් මේ ඕගොල්ලොන්ට පේන්නේ අපි මේ විදිහට හදාගත්තු අපේ දොඩම් අයිස්ක්‍රීම් එක. දැන් මේක හරියටම මම දවසක් හොඳින් ෆ්‍රීස් කරලා අරගෙන තියෙනවා. ඉතින් දැන් මේක හොඳින් සෙට් වෙලා තියෙන්නේ. අපි බලමු අපි හදාගත්තු අයිස්ක්‍රීම් එක කොයි විදිහට තියෙන්නේ කියලා.
ඉතින් දැන් මේ තියෙන්නේ මේ විදිහට මම හදාගත්තු අයිස්ක්‍රීම් එක. ඉතින් කඩෙන් ගන්නවා වගේම ගොඩාක් රසට තියෙනවා. මේ විදිහටම ඇවිල්ලා තියෙනවා. ඉතින් හරිම ලේසියි ගෙදරදී මේ අයිස්ක්‍රීම් එක හදාගන්න. ප්‍රධාන අමුද්‍රව්‍ය 3යි අවශ්‍ය වෙන්නේ. ඒ වගේම අඩු මුදලකින් ඕගොල්ලොන්ට රසවත්ව පෝෂ්‍යදායීව හදාගන්න පුළුවන් දෙයක්. ඉතින් ඕගොල්ලොත් හදලා බලන්න. ඉතින් මේ වීඩියෝ එකට කැමති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන්ම ලයික් කරන්න. ඒ වගේම මගේ මොනවම හරි දෙයක් අහන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මේ අයිස්ක්‍රීම් එක හදාගන්න විදිහ සම්බන්ධයෙන් ඕගොල්ලෝ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම තාමත් මගේ channel එක subscribe නොකරපු කෙනෙක් නම් මගේ channel එක subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම අමතක කරන්න එපා පහළ තියෙන bell icon එකත් press කරන්න. මම දාන වීඩියෝස් ඕගොල්ලන්ට එවලෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් අලුත් රෙසිපි එකකින් ආපහු මුණ ගැහෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්. මගේ නම නිශාලි.